අයිබෝන් කියලා පිළිගන්නවා හැමෝම උෂාම්බ්‍රෝ YouTube channel එකට. ඉතින් අද මම වීඩියෝ එක කරන්න හිතුවේ ඔයාලගේ YouTube channel එකේ name එක ටික කාලයක් ගියාම ඔයාලට හිතෙන්න පුළුවන් මගේ YouTube channel එකේ name එක හරියන්නේ නැහැ නේද මට. සමහරට මේක වෙනස් වෙන්න ඕනේ නේද කියලා වගේ අදහස් එන්න පුළුවන් ඔයාට. අනිවාර්යයෙන්ම මේ දේ හිතෙනවා ගොඩක් වෙලාවට. සමහර වෙලාවට ඔයාගේ channel එකේ start එකේ දැම්ම channel name එකම ඔයා දිගටම තියාගන්න පුළුවන් වෙනවා. ඒ කියන්නේ Tamanට ඒක match වෙනවා නම් Tamanට ඒක හරියටම set වෙනවා නම් අනිවාර්යෙන් මේ channel name එක තියාගන්න. හොඳට views එහෙම එනවා නම්. හරිද? ඊටකොට මම කියන්නේ දැන් මේකෙන් මම වීඩියෝ එකෙන් පෙන්නන්නේ කොහොමද ඔයාලට channel name එක change කරන්න ඕන නම් channel name එක වෙනස් කරන්න කියලා. ඉතින් ඒකට මුලින්ම යන්න ඔයාලගේ මේ තියෙන edit profile picture කියලා මෙතනට ක්ලික් කරන්න. ඊට edit කියන එක දෙන්න. ඊට පස්සේ මේක කට් කරන්න. profile picture එක නෙමෙයි. උඩ අපිට මෙතන මේ පැන්සල වගේ ලකුණු දෙන්න. දීලා ටිකක් පල්ලෙහාට එන්න. ඊට තියෙනවා name කියලා. මෙතනින් දැන් මගේ මේ YT කියලා මම අදහස් කරේ ඉතින් YouTube කියලා කියන්නේ. නමුත් ඒක ඕනේ නෑනේ ඇත්තටම. කොහොමත් YouTube කියලා මම YouTube නේ ගොඩක් උගන්වන්නේ ඉතින්. So I don't need YT. ඉතින් මම YT කියන කොටස අයින් කරනවා. උෂාම්බ්‍රෝ. හරිද? එතකොට මම මේක තමයි දිගටම මගේ ඊට පස්සේ channel name එක විදිහට තියන්න idea කරේ. ඉතින් තව ඒ වගේම කියන්න ඕනේ ඔයාට ওই නම් channel එකේ ඔයගේ ඒ කියන්නේ අපි කියන logo එක වගේ තියෙන profile picture එක change කරගන්න ඕන නම් මෙතන මේ තියෙන camera icon එක උඩ ඔබලා ඔයාලට පුළුවන් මෙතනත් ඔයා කැමති image එක add කරගන්න. ඊට පස්සේ ඔක්කොම කරලා මෙතන okay දෙන්න. ඊට පස්සේ මෙතන කියනවා people change their names infrequently in the real world, so Google limit the number of time that you can do this. Changing your name here will change it in all Google services. It may be a while before this change take effect. ඒක මෙහෙමයි කියන්නේ. දැන් හිතන්න ඔයා subscribers ලා ලක්ෂ ගාණක් හදාගත්ත channel එකක් හරි subscribers ලා 20000 50000ක් හදාගත්ත channel එකක් තියෙන කියනවා නම් ඔයා හදාගෙන තියෙන ඇත්තටම brand name එක. ඒකට මේ brand name එක ඔයා වෙනස් කරලා ඔයා අලුත් නමක් දැම්මොත් හරිද? ඒක ඔයාගේ channel එකට බලපානවා. ඇත්ත වශයෙන්ම බලපානවා. මොකද ඔයාගේ වටේ එකතු වෙලා ඉන්න subscribers ලා ඔයාගේ channel එකේ name එක search කරලත් YouTube එකට ඇවිල්ලා ඔයාගේ videos බලන් ඉඳ තියෙනවනේ. ඊට වඩා channel name එක change කරොත් සමහරට ඒ කට්ටියට ඔයාගේ channel එක අඳුර ගන්න බැරි වෙනවා. හරිද? ඊට පස්සේ ඒ වගේ ගොඩක් ප්‍රශ්න එනවා මේ channel name එක change කරාම. ඉතින් මම ඔයාලට කියන්නේ ඔයාලගේ channel name එක change කරන්න idea කරනවා නම් channel name එක change කරන්න සාමාන්‍ය උඩරින්ම try channel name එක change වෙනවා නම් ගොඩක් වෙලාවට ඔයා change කරන්න උඩරින්ම දෙසරයක් වගේ තමයි. කියන්නේ ඊට වඩා වෙනස් කරන්න යන්න එපා. ඒකට ඔයාට ඔයාගේ channel එකට ලොකුට ඒක බලපාන්න පුළුවන්. හරිද? අනිත් දේ තමයි AdSense approved නම් ඔයාගේ channel එකට වන්නම් කියන්නේ channel name එක change කරන්න එපා. හරිද? ඊටකොට මේ මං කියන විදිහට දැන් මේ කියන විදිහට channel name එක change කරනවා නම් කලින්ම change කරන්න. ඒ කියන්නේ YouTube එකේ ඔයා ලොකු area එකක් coverage කරන brand name එකක් හදාගන්න කලින්ම channel name එක වෙනස් කරන්න. දැන් මෙතන මගේ උෂාම්බ්‍රෝ YT කියන එකේ YT අයින් කරා කියලා මට ඒක ලොකු ප්‍රශ්නයක් වෙන්නේ නැහැ නේ. උෂාම්බ්‍රෝ කියලානේ සාමාන්‍යයෙන් ඕන කෙනෙක් මේ channel එක දාන්නේ. ඒකට මට එක ප්‍රශ්නයක් වෙන්නේ. So මම දෙනවා change name කියන එක. හරි දැන් මගේ channel එකේ name එක උෂාම්බ්‍රෝ. හරිද? එතකොට ඒක තමයි channel name එක. දැන් මේ channel name එකට තමයි මගේ channel එක use වෙන්නේ. ඉතින් මම දැන් අපි ගිහින් බැලුවොත් මේක එකපාරෙන් අප්ඩේට් වෙන්න නැති වෙන්නත් පුළුවන්. අපි පොඩ්ඩක් බලමු. හරි උෂාම්බ්‍රෝ කියලා තමයි පෙන්නන්නේ. හරි මේ උෂාම්බ්‍රෝ කියලා පෙන්නනවා. මම මගේ profile මෙතන channel එකේ image එක profile picture එක change කරා මගේ රූපයක් දැම්මා. ඒවල කට්ටිය ලේසියෙන් මාව අඳුර ගන්න පුළුවන් නේ. ඉතින් මෙහෙම තමයි channel එක. මේක තමයි channel name එක සහ channel එකේ profile picture එක, ඒ කියන්නේ logo එක තියෙන profile picture එක change කරන්න. ඉතින් මේක simple video එකක්.
ඔයාලට මේක වැදගත් වුණා නම් මේක ලයික් කරන්න, ෂෙයා කරන්න, කමෙන්ට් කරන්න වගේ අදහස්. බොහොම ස්තුතියි මගේ වීඩියෝත් එක්ක එකතු වුණාට.